අර ඔයාලා මේ රටේ ප්‍රශ්නයි ගම් වතුර අරවා මේවා ගැන මේ මොකක් ඒවා ඇතුළත් කරන මොකක් හරි TV channel එකක්. ඔව්, YouTube channel එකක් කරනවා. ආ, මොකක්ද ඒකේ නම? Vision TV, Cayman Vision TV. ආ, කේමන් TV. එතකොට දැන් ඔයාලා කොහාට කොහාටද ගිහිල්ලා ඔය දැන් අපි ගොඩක් රමුක්කන දුම්රිය මාර්ගෙ ඉඳලා උඩරට පැත්තට යන ගමන් දැන් දැනට ඉවරයි කඩිගමුව. එතකොට දැන් තියෙනවා ඉස්සරහ ඉහළ කෝට්ටේ. ඔව්. සාහන් ටික තියෙනවා. ඒකේ අපදා වෙච්ච ඔක්කොම ටිකක් පෙන්නනවා. ඔව්. එතකොට ආපදා වෙච්ච මිනිස්සුන්ට දෙන සහනාධාර ගැන එහෙම මොනවා හරි කියවෙනවද ඕකේ? නෑ, තාම ඒ සහනාධාර පැත්තට ගිහින් නෑ. අපි අර මගින් ජනතාව ගැන පොඩ්ඩක් තමයි බැලුවේ. එතකොට මගින් ජනතාවට කවදද ඒක විවෘත වෙන්නේ? දැන් කොච්චර බාධා තියෙනවද කියලා පොඩ්ඩක් අපි කරගෙන යන උඩහට යනවා. එතකොට ඔය යන්නේ යන යන ගමනේදී දුම්රිය මාර්ග එහෙම විනාශ වෙච්ච ඒවා ඔව් පෙන්නනවා. ඒවා සේරම පෙන්නනවා. එතකොට දැන් මේ චැනල් එකට කවුද අධ්‍යක්ෂණය කටයුතු? ඒක මං අපි හතර දෙනෙක් ඒක සම්බන්ධ වෙලා කරගෙන යන්නේ. ඔව්. ඉතින් කීමන් විෂන් TV කියලා නමින් තමයි යන්නේ. හරි. නෑ, ඒක හොඳයි. ඒ වගේ දේවල් තමයි කෙරෙන්න ඕනේ. රටේ දේවල් පෙන්වන්න ඕනේ මහ ජනතාවට මේ මෙහෙමයි වෙලා තියෙන්නේ කියලා. එතකොට වෙනත් මොනවද ඔයගොල්ලෝ පෙන්වන්න බලාපොරොත්තු වෙලා තියෙන්නේ? ඔව්, දැනට අර අපි කියන්නේ තාක්ෂණික පැත්තේ වැඩසටහන් වගයක් කරගෙන යනවා. ඒ කියන්නේ සැටලයිට් තාක්ෂණය ටීවී බලන කට්ටියන්ගේ ඒවා හදාගන්න විදිහවල් ඒ ටික කරගෙන චැනල් එක වෙනම අපි කරන්න බලාපොරොත්තු වෙනවා. වැඩි දියුණු කරගෙන යනවා. කරගෙන යනවා. එතකොට දැන් එතකොට ඔය ආපදා වෙච්ච කට්ටියගේ ගෙවල් හදලා දෙන ඒවා අරවා මේවා ඒ සම්බන්ධ වැඩපිළිවෙලක් මොනවා හරි? ඔය අපි ගොඩක් වෙලාවට දැන් ඉස්සරහට වාර්තා කරන්න බලාගෙන යනවා. ඔව්. ඒ ඉදිරියේදී දැනගන්න පුළුවන් වෙයි අපේ චැනල් එකෙන්. ඒක හොඳයි. හොඳයි. එහෙමනම් බොහොම ස්තුතියි පැමිණියට. හරි.